කතා කරන්න නැතුවම බැරි සුපිරි පැටර්න් එක maybe අද වීඩියෝ එකෙන් ඒ ගැන කතා කරමු. channel එක subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා subscribe කරලා එකතු වෙන්න. So let's go to the video. යාළුවනේ මොකක්ද maybe කියන්නේ? maybe කියන පැටර්න් එක යොදාගන්නේ යමක් කර ඉන්නවා ඇති. නැත්නම් යමක් කරමින් ඉන්නවා ඇති කියන අදහස ප්‍රකාශ කරන්න තමයි අපි maybe කියන පැටර්න් එක යොදාගන්නේ. එහෙනම් අපි බලමු maybe කියන පැටර්න් එකෙන් වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද කියලා. So let's go to the slides. හොඳයි. maybe යමක් කර ඉන්නවා ඇති. නැත්නම් යමක් කරමින් ඉන්නවා ඇති. example අය සින්දු අසමින් ඇති. ඔයා ඉංග්‍රීසි කතා කර ඇති. අම්මා තේ හද ඇති. බලන්න මේ වගේ වාක්‍ය කොච්චරනම් එදිනදා භාවිතා වෙනවද? එහෙනම් අපි බලමු maybe යොදාගෙන වාක්‍ය නිර්මාණය කිරීමේ structure එක. So let's go to the another slide. Subject plus maybe plus verb. මෙතනදී subject කියන්නේ ක්‍රියාව කරන කෙනා. maybe මගින් කර ඉන්නවා ඇති කියන අදහස ඉස්මතු වෙනවා. ඊළඟට verb එක. මෙහිදී විශේෂත්වයක් තියෙනවා. verb එක අපි යොදා ගන්න ඕනේ ing form එකෙන්. example going, making, coming මෙන්න මේ වගේ. ඒ කියන්නේ verb එකේ base form එක අගට ing එකතු කරලා තියෙනවා. දැන් මගේ යාළුවන්ට තේරෙනවා subject plus maybe plus verb ඇවිත් තමයි මෙන්න මේ අදහස නිර්මාණය වන ආකාරයට වාක්‍යයන් නිර්මාණය වෙන්නේ. අපි බලමු පළවෙනි වාක්‍ය. They may be coming on the way. They may be coming on the way. ඔවුන් මග එනවා ඇති. බලන්න they කියන්නේ subject එක ඊළඟට may be යොදාගෙන තියෙනවා verb එක ing form එකෙන් තියෙනවා. දැන් යාළුවන්ට පැහැදිලි ඇති පළවෙනි වාක්‍යෙන්ම කොහොමද maybe යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න කියලා. Second one. She may be worrying about it. ඇය මේ ගැන දුක් වෙවි ඇති. බලන්න subject එක වෙන්නේ she ඊළඟට මම කිව්ව විදිහටම maybe එකතු කරනවා ඉන්පසු verb එකට ing worrying. දැන් යාළුවන්ට තේරෙනවා she may be worrying about it. ඇය මේ ගැන දුක් වෙවි ඇති. Next one. Mother may be making the tea. අම්මා තේ හද ඇති. බලන්න යාළුවනේ mother කියන්නේ subject එක ඊළඟට may be ඊළඟට verb එකේ අගට ing එකතු වෙලා තියෙනවා. Next. He may be sleeping in the floor. ඔහු බිම නිදාගෙන ඇති. He may be බලන්න මෙතනදිත් may be ඉන්පසුව sleeping add කරලා තියෙනවා. Next one. He may be changing the place. ඔහු තැන මාරු කරමින් ඇති. බලන්න යාළුවනේ දැන් මෙතන මාරු කරනවට කියන්නේ change නේ. මම කිව්වා ing එකතු වෙනවා. ඒ නිසායි changing උනේ. Next one. You may be speaking English. ඔයා ඉංග්‍රීසි කතා කර ඇති. බලන්න you may be. මෙතනදී may be මගින් අදහස් වෙනවා කර ඇති කියන අදහස්. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඔයාලට තවදුරටත් මේ වගේ වීඩියෝස් බලන්න ආසයි නම් කැමති නම් Clear English channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද? කමෙන්ට් එකකින් දාගෙන යන්න. ඔයාලගේ කමෙන්ට්ස් මට ගොඩක් වටිනවා. ඉතින් මේ වගේ වටින ඉංග්‍රීසි වීඩියෝ එකකින් ඉක්මනින් ඔයා ගාවට මම එන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye. See you next time.